Hi guys, අදත් මං ආවා ඔයගොල්ලන්ට වටින කරන වීඩියෝ එකක් කරගෙන ඔයගොල්ලන්ට ගේම් එකක් එහෙම ඩවුන්ලෝඩ් කරලා ගේම් එකක් එහෙම ඉන්ස්ටෝල් කරලා ගේම් එක ප්ලේ කරන්න යනකොට මොකක් හරි එරර් එනවා. ගොඩක් දුරට එනවා. ගේම් වල එරර් එකක් එනවා. ඒ එරර් එකක් ආවට පස්සේ ලේසියෙන්ම ෆික්ස් කරගන්න ක්‍රමයක් ගැන තමයි මම කතා කරන්න ආවේ. අනිවාර්යයෙන් ඔයගොල්ලෝ දැනගත් යුතු කරුණු දෙකක්. වැඩි කතා නැතුව එන අයි වීඩියෝ එකට යන්න. හරි එහෙනම් දැන් අපි මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලෝ ඇන්ටිවයිරස් කාඩ් එක ඩිසේබල් කරගන්න එක. ඔයගොල්ලෝ ඇන්ටිවයිරස් කාඩ් එක නැත්නම් ඔයගොල්ලෝ මයික්‍රොසොෆ්ට් එකට එනවා ඩිෆෙන්ඩර් කියලා එකක්. ඩිෆෙන්ඩර් එක ඩිසේබල් කරගන්න මුලින්ම. ඊට පස්සේ මේ ටික කරන්න ගේම් එකක් එහෙම වෙන එකක් ආවොත් මුලින්ම ඔයගොල්ලෝ මොකක්ද බ්‍රවුසර් එකක් වගේ පොඩි ඇප්ලිකේෂන් දෙකක් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරලා PC එකට ඕනම කරන දෙයක්. ඒ දෙක නැත්තම් අනිවාර්යෙන් ගොඩක් දුරට PC එකේ error එකක් එන්න පුළුවන්. ඒ දෙක දැන් අපි ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. හරි මම මෙතනට එන්න ඔයගොල්ලන්ට link එක දාලා තියන්න description එකේ. මුලින්ම අපි කරන්න ඕනේ directx එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයගොල්ලෝ මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරන් තමයි ඇති directx ෆයිල් එක. MB යන්නේ පොඩි ෆයිල් එකක්. මේක ඩවුන්ලෝඩ් කරගන්න මුලින්ම මම මෙතන දෙන link එක දාලා තියන්න. මේ විදිහට ඔයගොල්ලෝ පාස්වර්ඩ් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මයික්‍රොසොෆ්ට් විෂුවල් C එක මේකටත් එන්න මම ඔයගොල්ලන්ට දාලා තියෙන link එක. ලේසියෙන් ඔයගොල්ලන්ට එන්න පුළුවන් එතකොට. නැත්නම් ඔයගොල්ලන්ට විෂුවල් C කියලා සර්ච් කරත් වටින්න ඕනේ මේ මයික්‍රොසොෆ්ට් මේ සයිට් එකට. මේ සයිට් එකට දාලා පස්සේ මම පල්ලයට යනකොට ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරනවා 86 එකයි 64 bit එකයි ඩවුන්ලෝඩ් කරන්න ඕනේ තමයි. මම link එක දාලා තියන්න. මුලින්ම අපි 86 එක ඩවුන්ලෝඩ් කරමු. හරි 86 එක ඩවුන්ලෝඩ් කරලා 64 එක බවුඩින් උඩ කඩෙන් ගන්න පුළුවන්. ඔන්න ඔයගොල්ලන්ට වෛරස් එහෙම එකතු වෙන ෆයිල් ටික සේරම ඩිලීට් කරලා ක්ලියර් කරන හાર્ඩ් එක ක්ලියර් කරන වීඩියෝ එකක් මම දාලා තියෙනවා. උඩ කඩෙන් ඔයගොල්ලෝ ගන්න. ඒක හරි ඒක මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. හරි යාළුවනේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඇප්ලිකේෂන් ටික ඉන්ස්ටෝල් කරගන්න ඕනේ දැන්. මේ තියෙන 64 bit එක. ඒක අපි normal ඉන්ස්ටෝල් කරන විදිහට ඉන්ස්ටෝල් කරගන්න. බලන්න පුළුවන් විදිහට ඒසියෙන් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් මේ විදිහට. අපි ඒත් එකම 86 එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න. ටිකක් පළක් කරන ඉන්ස්ටෝල් වෙනවා.
අනිවාර්යෙන්ම මේ දෙක කරන්න කලින් හදලා ඇන්ටිවයිරස් කාර්ඩය ඩිසේබල් කරගෙන ඉන්න. හරි 64 එක සක්සස්ෆුල් කරගන්න. පොඩි වෙලාවක් දෙන්න ඕගොල්ලෝ ඉන්ස්ටෝල් වෙනවා. එතකොට හරි 86 එකක් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඒක සක්සස්ෆුල් වෙන්න. ඊළඟට අපිට තියෙන directx එක ඉන්ස්ටෝල් කරගන්න. හරි අපි ඒකත් ඉන්ස්ටෝල් කරගන්න ටක් ගාලා. හරි දැන් directx එකත් ඉන්ස්ටෝල් කරගන්න මේ විදිහට. ඒක තියෙන වෙනලා ෆයිල් එකක් එක ඇවිල්ලා තියෙන්නේ. අපි ඒක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. right click එක කරලා එක්ස්ට්‍රැක්ට් ෆයිල් කරන්න. එක්සෙට් කරාසේ මේගේ වින්ඩෝ ෆයිල් එකක් එනවා. ඒකේ යට යනකොට තියෙන සෙටප් එකේ ඒක එහෙම ඉන්ස්ටෝල් කරගන්න මේක කරන්න. වෙන කොටක් මෙතන බලන්න කොපි වෙනවා ෆයිල් ටික.